හරි එන්න සුදෝ මෙන්න ඔයා එන්න මයි මැනික මෙයා තමයි කමලා. ඉතින් කමලට ඌවක් කියවල්ලාකෝ. මලි මෙයාත් එක පොඩි චෝන්නයක් ගමුද? ගාලා ගමුද එහෙනම්? මෙන්න අපි දෙන්නගේ කතන්දරේ නැන්දම්වත් එක්ක ආපු කතන්දරේ. ගාලා ගමුද ගාමු. Dilli Rome Anna una na Da bombe dilli Rome Anna una na Mi amala dalla mamma coheva tanne na Mi canni dalla mamma coheva tanne na Da bombe dilli Rome Anna una na Da bombe dilli Rome Anna una na buta apudie හෙනගහපන් කියද්දි මෙහෙම ඉන්නේ. මගේ මාමණ්ඩිය හැමදා පුදු උනාවේ. මගේ මාමණ්ඩිය හැමදා පුදු උනාවේ පුතා. තඩියුකු නොහිටියේ ඇයි දෝහත් පලාමේ තඩියුකු නොහිටියේ ආව් ඩඩා ඩඩ ඩඩා ලයික් කරන්න කමෙන්ට් කරන්න සෙයා කරන්න ඉක්මන් කරන්න ඔහොම නම් බෑ මට බොම්බෙ දිල්ලි රෝමේ යන්න ඕන නෑ මට බොම්බෙ දිල්ලි රෝමේ යන්න ඕන නෑ